තල්ගහපොත්ත පවරගිරි විහාරස්ථානයේදී පසුගියදා පැවැත්වුණා. තල්ගහපොත්ත උඩුබද්දාව ගම් ප්‍රදේශයේ ගොවි මහත්ම මහත්මීන්ට මෙහිදී කාබනික පොහොර භාවිත කරන ආකාරය පිළිබඳ විශේෂ දේශන හා වැඩමුළු පැවැත්වුණා. මෙම වැඩමුළුවේදී අදහස් දැක්වූ මහාචාර්ය සමන් වීරක්කොඩි මහතා මිනිසුන්ගේ බත්පතට වස නොදමා බෝ නොබන රෝගවලින් මුදවා ගන්නට මෙම වගාවේ ඇති වැදගත්කම අවධාරණය කළා. දේශීය දැනුම ගොවියන්ට ලබා දීලා තමයි කාබනික පොහොරත් එක්කලා මේක වගා කරන්න ඕනේ. එන අස්වැන්නේ කිසි ප්‍රතිශතයක් අඩු වෙන්නේ නැති විදිහට අපිට උදාහරණ පෙන්වන්න පුළුවන් අපිත් එක්කලා නැගෙනහිරට වාකරේ පැත්තට ආවොත්. මේ ජනාධිපතිතුමාගේ මහා සංකල්පය ඇවිල්ලා තියෙන මේ පොළව වස විසින් මුදවා ගැනීම කියන සංකල්පය යටතේ මහ පොළොවට වස කලවම් කිරීම නිසා තමයි අද අපිට අපේ විදේශ විනිමය පවා අහෝසි වෙලා තියෙන්නේ. පිටරටින් පොහොර ගෙනල්ලා පිටරටින් ඖෂධ ගෙනල්ලා නෙමෙයි අපි පෙරදිග ලෝකේ ධාන්‍යාගාරය උනේ මේ පොළවේ දසමහායෝධයෝ නිර්මාණය කළා. ඒ නිසා මිනිස්සුන්ගේ ආහාර ස්වයං පෝෂිතව නිෂ්පාදනය කිරීම සියලු ජනතාවගේ ප්‍රතිශක්තිකරණය වර්ධනය කිරීම තමයි වැඩසටහනේ තියෙන සමස්ත අරමුණ වන්නේ. අනුරාධපුර භික්ෂු විශ්වවිද්‍යාලයේ කතිකාචාර්ය වවුනියාවේ පඤ්ඤාසේකර ස්වාමින් වහන්සේගේ අනුශාසකත්වයෙනුයි මෙම වැඩසටහන පැවැත්වුණේ. ගොවි මහත්වරුන්ට සංකේතාත්මකව එළවලු බීජ ලබා දීමක්ද සිදු වුණා.